මොකද්ද මේ බට් කියලා කියන්නේ? බට් කියලා කියන්නේ අර අමු වයින් එකක් තියෙන මේ අපි ඒකට තමයි බට් කියලා කියන්නේ නමුත් කියලා. ලිඛිත භාෂාවේ බට් කියපු ගමන් අපි ඉස්කෝල ටයිම් එකේදී මතක් වෙන බට් නමුත් කියලා. නමුත් අර ඒ උනාට කියන එක තමයි. ඒත් කියන එක නේද ඇප්ලයි කරන්නේ අමු ලයින් එක තියෙන්නේ ඒක. බට් කියන එකේ. දැන් මෙතන බලමු බට් කියන්නේ බට් කියන්නේ ඒත් කියලා. but don't repeat this. but don't repeat this. ඒත් ආයේ මේ වැඩේ කරන්න එපා. කොහොමද එන්නේ? හරි. ආයේ මේ වැඩේ කොටම ගන්න this කරන්න එපා. don't I repeat. ඔය ටික. එතකොට ඉතුරුනේ ඒත් but එතකොට බට් කියලා කියන්නේ මොකද්ද? ඒත් කියලා ගන්න පුළුවන්. ඒත් ආයේ මේ වැඩේ කරන්න එපා. වාට ඕන නම් මේක කරන්න. මේක භාවිතා කරන්න. but don't repeat this. ඒත් ආයේ මේ වැඩේ කරන්න එපා කියන්නේ. එතකොට බට් එකේ ඒත් කියන එක තියෙනවා. ඒත්. right එච්චරයි.